ඔයාල හැමෝම සාදරයෙන් පිළිගන්නවා ඔයාලගේ LT ලකී ගානේ YouTube channel එකට. අද මම ඇවිල්ලා ඉන්නේ ඔයාලගේ ගෙවත්ත ලස්සන කරන්න. අපි ගෙවත්ත ලස්සන කරන්න විවිධ පැලවර්ග යොදා ගන්නවා. ඒ අතරින් විශේෂයෙන්ම orkid පැලවර්ගය කියන්නේ ඉතාමත් ලස්සන පැලවර්ගයක්. හැමෝම දන්නා වගේම හැමෝම ආස ගන්න පැලවර්ගයක්. අද මම කියලා දෙන්න යන්නේ orkid පැලයක් නිවැරදිව බඳුන් ගත කරන්න කොහොමද කියලා. LT ලකී ගානේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහල තියෙන රතු පාට subscribe button එක click කරලා මම දාන videos ඔයාලගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. අපි යමු එහෙනම් video වලට. හරි අපි දැන් orkid පැලයක් වවා ගන්න යන්නේ. ඕගලන්ට ඕන නම් මේකට ප්ලාස්ටික් බදුනක් ගන්න පුළුවන්. මං ගන්නෙ මැටි බදුනක්. මොකද මේකේ තෙතමනේ රදා පවතින හින්දා. හරි අපි දැන් පැල කරගන්න යන්නේ. ඕගලන්ට බලා ගන්න පුළුවන් මෙතන පොල් මුඩු තියෙනවා, චිප් ගල් තියෙනවා, අඟුරු තියෙනවා, ගඩොල් තියෙනවා. ඊට අමතරව orkid පැලේ ගන්න ඕන. මේක ඇතුළට පොල්ලේ ටික දාගන්න. මේ විදිහට පොල්ලේ ටික දාගන්න. ඊටවසේ අපිට චිප් ගල් පොඩි ප්‍රමාණයක් දමා ගන්න ඕන. ඊට පස්සේ අපි අඟුරු ඒ වගේම පොඩි ප්‍රමාණයක් දමා ගන්න ඕන. ඊට පස්සේ අපි ගඩොල් කැබලි ටික මේ ආකාරයට වටේට දමා ගන්න ඕන. අපි මෙන්න මේ විදිහට කරලා අපි පොල් මුඩු කෑල් ටික පොඩි ප්‍රමාණයක් දාගන්න ඕනේ. මෙන්න මේ විදිහට දෙපෙන් පත් දාගමු. ඊට පස්සේ මෙන්න මේ පැලේ අපි අරගෙන මේ පැලේ අරගෙන මෙතන මුල් ඔගලන්ට බලා ගන්න පුළුවන් වර්ධනය වෙලා තියෙනවා. බලාගන්න මෙන්න මේ විදිහට. ඉතින් අපි මෙතනදී කරන්නේ අපි ගඩොල් කෑලි ටික දාගන්නවා. මෙන්න මේ විදිහට. ඊට පස්සේ අපි අඟුරු ටික දාගන්න ඕනේ. මෙන්න මේ විදිහට. අපි චිප් ගල් චූටි ප්‍රමාණයක් වටේට හරි දැන් අපි මේ තුඩින් දාගන්න. මෙන්න මේ විදිහට අපි දාගත්තට පස්සේ අපි මේක ස්ථාවර කරන්න එපා. අපි පොඩ්ඩක් අරගෙන ස්ථාවර කරගන්න ඕනේ. අපි මෙන්න මේ වගේ ගල් කැබලි ගඩොල් කැබලි අපි මේ විදිහට පුරවගෙන ඉවරයි. අපි ඊට පස්සේ කරන්න ඕනේ මේ අඟුරු කෑලි ටික අරගෙන මේ විදිහට උඩින් දමා ගන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයගලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. orkid පැලේ පැල කරන්න යාළුව දෙන්නෙකුත් ඇවිල්ලා බලන් ඉන්න ඇවිල්ලා. හරි අපි එක අලංකාර කරන්න මෙන්න මේ වගේ වාසි ටිකක් අපි යොදා ගන්න ඕනේ.
විදිහට අපි පාස් ටිකක් ගමු. ඊට පස්සේ අපි අරගෙන මෙන්න මේ විදිහට අපි තබා ගමු. ඔයගලන්ට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඕගොල්ලන්ට පේනව ඇති වෙනත් ඕකීඩ් පැලවර්ග වගේ නෙමේ ගොඩක්ම ලස්සනයි මේ වැඩේ කරාම. ඔය ආකාරයට අපි පාසි ටික අල්ලගමු. හරි, දැන් අපි ඕකීඩ් ශාකයන් නිවැරදිව බඳුන්ගත කරලා තියෙන්නේ. ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් පාසි ටිකත් මම සෙට් කරගෙන අලංකාර ඕකීඩ් පැලයක් වගා කරලා තියෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට මේකට සතියක් ගියාට පස්සේ ඕගොල්ලන්ට දාන්න පුළුවන් පොහොර එකක් තියෙනවා. මේ පෝර එක ඇත්තටම හොඳයි. ඔයගොල්ලෝ දැන්ටමත් දන්නවා ඇති. මේක ඇත්තටම ඕකිඩ් වලට ගොඩක් හොඳ පෝර එක. අපි වවාගත්ත ඕකිඩ් පැලේට දමා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ හරියකින් අයිනතර වගේ පොඩක් දාලා කැටිලක් දාලා තියන්න පුළුවන්. අපි දැන් ඕකිඩ් පැලේ නිවැරදිව බඳුන්ගත කරලා ජල සම්පාදනයක් කරන්න ඕනේ. ඉතින් ජල සම්පාදනය කරාට පස්සේ ඔයගොල්ලන්ට මේ පැලේ වර්ධනය වීමක් සිද්ධ වෙනවා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉදිරියට ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ channel එකෙන් ඕකීඩ් සම්බන්ධව වීඩියෝ ගේනවා තමයි මම. ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් ඕකීඩ් පැල ගන්න විදිය, ඕකීඩ් නිවැරදිව පැල ලබා ගන්න කොහොමද කියලා, මේ දඩු මගිනුත් පැල ලබා ගන්න පුළුවන් ඒ ක්‍රම ඔක්කොම මේ YouTube channel එකෙන් මම ලබා දෙනවා ඔයගලන්ට. ඉතින් ඔයගලන්ට ලබා ගන්න පුළුවන් ඒ දැනුම වීඩියෝ බලලා. ඒ වගේම දැන් මේක ගොඩක්ම ලස්සනයි. පාසි ටික තියෙන හින්දා කොහොමද ලස්සනයි. ඉතින් මේකේ මලක් ආවම අපිට මේක ඕනනම් එල්ලන්න පුළුවන් මෙන්න මේ වගේ. ඔබලන්ට මම හිතනවා ඔබලන්ට මේක ලබා ගන්න පුළුවන් කියලා. මේ වගේ පොට් එක මෙතනින් එල්ලලා උඩගුණත් එල්ලුවාම ඒක පැද්දි පැද්දි හුලකට පැද්දි පැද්දි දිනවා. ගොඩක් ලස්සන පැලයක්. ඕකීඩ් කියන්නේ ගොඩක් විල අධික උනත් මල දැක්කහම ගොඩක්ම නිවෙනවා. ගොඩක් සංසුන් වෙනවා. ගොඩක්ම ලස්සනයි. ඒ ටික තමයි ඉතින් කියන්න තියෙන්නේ. තවත් වීඩියෝ ඉදිරියේදී මම ගේන ඕකීඩ් සම්බන්ධයෙන් subscribe කරලා තියාගන්න. එහෙනම් අදට ගිහින් එන්න සුබ දවසක්.